මේ දැන් ඉන්නේ මිරිස්වත්තේ හන්දියේ. දැන් උතර නතර කරලා තිනවා. ඔන්න බලන්න ගම්පහ කඩුවෙල බස් එක. අපි ඔක විතරස් දැන් මේ හෝල්ට් එක මේක යන්නේ දැන් කොළඹ පැත්තට උතරින් යන්නේ. දැන් මේ අතරත් එහා පැත්තේ මිරිස්වත්තේ අතර හෝල්ට් එකක් තියෙනවා. නමුත් මෙතරත් නතර කරලා ආයි පාර හරහා මෙහෙම දාලා පාරම හරස් කරලා තමයි ආයි කොළඹ පාට දාන්නේ. මේ අපි දැන් මේ යන ඉර මේක තියෙන්නේ යක්කල පැත්තට යන්න. මේ රිසත්ත හන්දියේ කල ස්ලයිඩ් තියෙන ඉස්සරහ. ඇත්තට මේ මෙතන හෝල්ට් එකේ නතර කරන්න බෑ මේ කඩුවෙල පැත්තට කොළඹ පැත්තට යන බස්. මේක අර එහා පැත්තට දාලා කොළඹ පාට දාලා එහා පැත්තේ හෝල්ට් එකේ නතර කරන්න. ඔන්න බලන්න ওই බස් එක දැන් ඔන් ගත්තා පිටුටි බස් යන්. මේවා ඇති මෙතන තියෙනවා පොලිස් කවුන්ටරයක්. පොලිසිය මිනිස්සු මේවා බලන්න ඕනේ. ඇත්තට මේවා මේ විනය විරෝධීව මේ ඉරේ ගිහිල්ලා ඔන්න බලන්න ඔක කොළඹ පැත්තට දාන හැටි ඈ. ඒක මේ අපි මේ යන්නේ මේ යක්කල පැත්තට හරවන මේක බලන්න මේ වන්න ඔක දැන් ගන්න හැටි ඈ. ඔන්න වන්න බස් එක ගත්තු හැටි. මේ පොලිස් කාර් ඉන්න මුන් හොදයි ත්‍රිවිල් එකක් අල්ලලා මේ මොටර් එක අල්ලලා අයින්සක මිනිහෙකුට ලියන්න. ඇත්තට මේ මිනිස්සු කරන වැරදි වලට මේ පොලිසිය මේ මෙතනේ අතර පොලිස් කූඩුවක් තිබ්බ ඕකුන්ට දඩ ගහන්න ඕනේ. නැත්තම් මේ රටේ මේ විනය හදන්න බෑ. මෙයට ඍජු තීරණ ගන්න හොඳ නිලධාරි ඉන්න ඕනේ. දැක්කනේ බස් එක ගත්තේ ඔහම තමයි බස් ඔක්කොම ඔහම තමයි ගන්නෙ. මේ රටේ මේ විනය හදන්න මේ පොලිස් කාර්යයන් ඉස්සෙල්ලා මකෝල හදන්න ඕනේ. මුන් ඉන්නේ ජරාව ගන්න මිසක් එන පාරක් හදන්න නෙමෙයි මේ. ඇත්තටම මේ පොලිසිය හරියට මේ කරන අනතුරු අඩු වෙන්න ඕනේ. මේ මොන තරම් දඩලිවද මිනිස්සුන්ට. මිනිස්සුන්ට දඩලිව්වට අනතුරු අඩු වෙන්නේ නැහැ. අනතුරු අඩු වෙන්න නම් ඇත්තටම හප්ප ගන්න මේක තිබත් මේ ප්‍රදේශයේ බාරින ට්‍රැෆික් රටත් දඩ ගහන්න ක්‍රමවේදයක් හදන්න ඕනේ. එතකොට මේක හරි. මොකද මිනිස්සු ක්‍රමවේදයකට යයි.